සාදරයෙන් පිළිගන්නවා ඔයාලා සියලුම දෙනාව මගේ මාස්ටර් අප්ඩේටර් YouTube channel එකට. ඉතින් ගොඩක් දෙනෙක් මේ දවස්වල කතා වෙන ප්‍රධාන මාතෘකාවක් තමයි මේ උසස් පෙළ ප්‍රතිඵල නිකුත් වන දිනය සම්බන්ධව. ඉතින් ගොඩක් අය කියනවා මේ උසස් පෙළ ප්‍රතිඵල සිංහල හින්දු අලුත් අවුරුද්දට කලින් එයි. තවත් පිරිසක් සඳහන් කරනවා අවුරුදු පහු වෙලා එයි. ඉතින් ඒ විදිහට විවිධ ආందోලනාත්මක ප්‍රශ්න මතුවෙලා තියෙනවා මේ උසස් පෙළ ප්‍රතිඵල නිකුත් වන දිනය සම්බන්ධව. ඉතින් අනිවාර්යයෙන්ම රජය විසින් තාම නිශ්චිත දිනයක් සඳහන් කරලා නෑ මේ උසස් පෙළ ප්‍රතිඵල මෙන්න මේ දිනයට නිකුත් කරනවා කියලා. බොහෝ දුරට මේ උසස් පෙළ ප්‍රතිඵල අලුත් අවුරුදු පහු වෙලා තමයි අනිවාර්යයෙන්ම නිකුත් කිරීමට බොහෝ ඉඩකඩ තියෙන්නේ. ඉතින් මේ පිළිබඳ අලුත්ම අප්ඩේට් එක ලැබුණ සැනින් ඔයාලව දැනුවත් කරන්නම්. ඉතින් මට හිතෙන විදිහට නම් අනිවාර්යයෙන්ම සිංහල හින්දු අලුත් අවුරුදු පහු වෙයි බොහෝ දුරට මේ උසස් පෙළ ප්‍රතිඵල නිකුත් වෙන්න. ඉතින් මේ වගේ අලුත් වීඩියෝ එකකින් නැවත අපි හමු වෙමු. ඉතින් වීඩියෝ එක වටිනවා නම් තවත් කෙනෙක්ට බලන්න ෂෙයා කරලා චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා දිගටම චැනල් එකත් එක්ක එකතු වෙන්න.